ආයුබෝවන් පිළිගන්න ඕගොල්ලෝ හැමදාම මගේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ 2011 ICT paper එකේ Python ප්‍රශ්න එක කොහොමද හරියාකාරව විසඳගන්නේ කියලා. 2011 ICT paper එක බලාගෙන ඉද්දී මිලිම බිල හමු වෙන Python ප්‍රශ්න තමයි අංක 20 කියන්නේ. බලමු මේ Python ප්‍රශ්නේ මොකද්ද කියලා දෙන්නේ කියලා. පහන් දක්වන කුමන Python ක්‍රමලේ ඛණ්ඩය කාරක නීති අනුව නිවැරදි වේද? නිවැරදි වෙන එක අපෙන් අහන්නේ. බලමු මේ උත්තර පහ අපි සාකච්ඡා කරලා. දැන් මේ මුල් ප්‍රශ්නෙම උත්තර පහෙම තියෙන්නේ for loop එකක් ආශ්‍රිතව ප්‍රශ්න අහලා තියෙන්නේ. මේ උත්තර පහ බලලා උත්තර පහෙන් අපි හරිය උත්තරේ තෝරගෙන ඊට පස්සේ for loop එකේ අදාළ තේර ටික මම මතක් කරලා දෙන්නම්. අපි මුල් උත්තරේ බලමු. ඒ කියලා තියෙනවා total සමානයි බිඳුවයි. ඒ පිළි වැරද්දක් නැහැ. for I in range 1.12 කියලා දෙලා තියෙන පරාසයක්. එතන වැරද්දකුත් නැහැ. semicolon එකෙන් අවසන් කරලා තියෙනවා. ඊට පස්සේ වේලත් තියෙයි total සමාන total දනයි කියලා. මේක බැලුවලමට කෙනෙක්ට වැරද්දක් පේන්න තියෙන්න පුළුවන්. මෙතන පොඩි ඉන්දියන් වල ප්‍රශ්නයක් තියෙනවා. මම ඒක බලා ගන්න. මෙන්න මේක මම ටයිප් කරගත්තා Python console එකේ. ඔගොල්ලෝ පේනවා මේ ටික මේ ටයිප් කරගෙන මම තියෙනවා. අපි බලමු මේ ක්‍රියාත්මක කළා මොකද්ද වෙන්නේ කියලා. සේව් කරලා රන් කරා. ඔගොල්ලෝ පේනවා ඇති ඉන්දියන් බ්ලොක් එරරයක් ආවා. මෙතන තියෙනවා මේ ඉන්දියන් ලෙවල් වැරදි කියලා තමයි මේ Python වලින් අපිට කියන්නේ. දැන් ඕගොල්ලෝ කවුරුත් Python සාමාන්‍යයෙන් for loop එක අධ්‍යයනය කරලා තියෙනවා නම් අපි දන්නවා for loop එක පටන් අරගෙන මෙහෙම type කරන් ගිහිල්ලා අවසානයේ මේක දැයවට පස්සේ එතනින් enter කරාම කොයි වෙලාවකවත් මේ cursor එක මේ මුලට එන්නේ නැහැ. cursor මේ මෙහාට වගේ තමයි එන්නේ. අපි ඒක කරලා බලමු. මම cut කරලා මෙතනින් enter කරනවා. ඔයගොල්ලෝ පේනවාද cursor එක මෙතෙන්ට ආවේ. cursor එක කොයි වෙලාවත් මේ මුලට ගියේ නැහැ. දැන් අපි මොකක් හරි ලියනවා නම් ඕකත් තුලම ලියන්න ඕනේ. දැන් මේ ලියලා තියෙන්නේ දැන් මෙතනින් මේ කියවෙන්නේ දැන් මේ for loop එක සාමාන්‍යයෙන් ලියලා ඒකෙන් පස්සේ එන්න කරා මෙතෙන්ට ආව කියන්නේ for loop එකට වඩා පොඩ්ඩක් දකුණු පැත්තේ මම තියෙනවා කියලා කියන්නේ මෙන්න මේ පේලිය තියෙන්නේ මේ for loop එක ඇතුලේ. දැන් ඔයගොල්ලෝ දන්න අපිට for loop එක තව for loop එක වල ලියන්න පුළුවන් නේ. මම ඒ අවස්ථාවේ ඊළඟට කියලා දෙන්නම්. දැන් මෙතන කියවෙන්නේ මේ for loop එක ඇතුලේ තමයි මේක තියෙන්නේ. දැන් for loop එක ආරම්භ කරලා පස්සේ ඒ අදාළ ඉන්දියන් ලෙවල් අනුව පෙළ ගසන්න නැත්තම් ඉන්දියන් එළ වැරද්දක් ඉන්දියන් එරර් වැරද්දක් එනවා. දැන් මෙතන දැන් මේ උත්තරේ වැරදි කියලා අපිට එකෙන් කියනවා. මොකද මේක ඉන්දියන් ලෙවල් වැරදි. හරි. අපි දැන් බලමු දෙවෙනි උත්තරේ දිහා. ඒකේ total කියලා මොකක් අගයක් දීලා නැහැ. for I in range 1.12 total සමාන total දනයි. මේ කලින් උත්තරේ පේළි දෙක එහෙම මෙතන තියෙනවා. අපි කලිනුත් දැක්ක කලින් ප්‍රශ්නේත් මෙන්න මේ පේළි දෙක තමයි error එක ආවේ. මේ පේළි දෙක මෙතන තියෙනවා කියන අනිවාර්යෙන් error එකක් එනවනේ. ඊට කලින් පේළි error ආවා හෝ නැති වුණාට මෙතන error එකක් එනවා කියන්නේ මේ උත්තරේ වෙන්න බෑ. නමුත් අපි දැනගැනීමට මේ උත්තරේ console එක ගහලා බලමු. මම මේ උත්තරේ දැන් type කරගෙන තියෙනවා total y දැන් මේක බලමු මොකද ක්‍රියාත්මක කරන්නේ මේක වෙන්නේ කියලා. අර එකම ආව මෙතන පේලි වැරද්දා. ඉතින් මේ වගේ ප්‍රශ්න වල සාමාන්‍යයෙන් එකම පේලි දෙකද උත්තර දෙකම තියෙනවා නම් එක උත්තරයක වැරදි කියන්නේ ඉතින් මේ උත්තරේ දිහා බලන්නවත් ඕන නැහැ. අපිට ඒ උත්තරෙන් ඉක්මනට අයින් වෙන්න පුළුවන්. අපි බලමු තුන්වෙනි පිළිතුර දිහා. තුන්වෙනි කියලා තියෙනවා total සමාන බිඳුවයි. ඒ පේලි හරි. ඊට පස්සේ for I in range 1.12 වරාම වහලා semicolon දාලා අන්න එතන ඉන්දියන් ලෙවල් නිවැරදි දාලා තියෙනවා. ඉන්දියන් ලෙවල් දාලා total සමාන total දනයි. මේ උත්තරේ අපි වැරද්දක් කියන දෙයක් නෑ. මොකද ඉන්දියන් ලෙවල් නිවැරදිව තියෙනවා. බලමු මේක type කරලා කියවන්න. කියන්නේ for loop එකෙන් පස්සේ අදාළව total සමානයි total දනයි. save කරලා run කරමු. මෙතන මම උඹට වැරද්දක් කරා. මොකද මේ උත්තරේ තියෙන්නේ total සමාන බිඳුව කියලා වැරද්දක් වගේ මම ඒක දාගත්තේ නෑ. ඒක දාමු. දැන් හරි. දැන් ඕන වෙන කිසිම error එකක් නෑ. error තිබුණා කලින් පාර වගේ නම ඒ ක්‍රියාත්මක වුණා. මම මොකද print එකම කියන දේ අන්තම මොකද මොකද මේ type වුණ නැත්තේ. දැන් ඕන වෙනවා එකෙන් ඒ උත්තරේ හරිය කියලා මේ ප්‍රශ්නේ කරපු paper එක කරපු එක නැත්නම් ඒ උත්තරේ මාක් කරලා තියෙනවා. ඒ උත්තරේ හරි. හරි. හතරවෙනි උත්තරේ බලමු. හතරවෙනි උත්තරේ තියෙන්නේ total සමානයි බිඳුවයි. ඒ පේලිය හරි. for I in range 1.12 දිවිදෙන range එකක්
නමුත් මේ for loop එක අර්ථ දක්වන පේළිය අවසානයේ මේ semicolon එක ගඩමු කරලා නැහැ. ඒ කියන්නේ එතන එරගක් එනවා. එතන එරේ මොකක්ද කියලා බලමු. ටයිප් කරලා මේක. එතන තියෙන්නේ අපි මේ බැලුවොත් දැන් මෙතන මේ launch එක නෑ. නමුත් මේකේ ඉන්ඩියන් level හරි ඉන්ඩියන් level වැරද්ද අපිට එතන කියන්න බෑ. මේකේ තියෙන ටයිප් කරුවොත් මෙතන මෙන්න මේක නැති වෙන්න ඕන. බලමු මේක save කරලා run කරමු. invalid syntax error එකයි මොකද මෙතන අවසන් කරලා නැහැ. මේ වගේ තැනක දැන් සාමාන්‍ය මේ ප්‍රශ්න දැක්කම අපිට පේනවා for loop එකක් තියෙන කියලා උත්තර පහේම. එතකොට ඉක්මනටම බලාගෙන යන්න for loop එකේ අර්ථ දැක්වීම නිවැරදිද කියලා. අපි එහෙම බලාගෙන යනනම් අපිට වැඩි වෙලාවක් යනකොට මේ උත්තරේ කපලා දාන්න බලන්න මේ උත්තර දිහා නොබලම ඉන්න පුළුවන්. මොකද මේ උත්තරේ පැහැදිලිවම පේනවා මෙන්න මේ semicolon එක ගඩම් කරලා නැහැ කියලා. for loop එක අවසානයේ semicolon නැහැ කියන අනිවාර්යෙන් syntax error එකක් වෙනවා. මේ හතරවෙනි උත්තරේ වෙන්නත් බෑ. අපි දැන් බලමු පස්වෙනි උත්තරේ දිහා. පස්වෙනි උත්තරේ මෙතන පොඩ්ඩක් මගේ ගත්ත පේපරේ අපි හදිහන්දා මම මගේ ගාව තියෙන පාස්සේ පොතකින් බලාගෙන Python console එකේ ටයිප් කරගත්තා. පොඩ්ඩක් බලමු පස්සේ මේ උත්තරේ තියෙන ෆීල්ඩ් එක දිහා. ඒක කියලා තියෙනවා total සමානයි 0යි. ඊට පස්සේ මේ total කෙලින් නෙවෙයි. total වල පොඩි ස්පේස් එකක් තියලා ඉන්ඩෙන් එකක් තියලා for I in range 1.12 වරහවලා එතන syntax error නෑ පේලිය හරි. ඊට පස්සේ total සමාන total නැහැ කියලා තියෙනවා. මේක for loop එකේ මෙන්න මේ ටික හරි. මොකද for loop එක ඇතුලේ total කියන කොටස තියෙනවා. ඒ අතින් හරි. නමුත් මේ for loop ආරම්භයේ මෙතන අනවශ්‍ය ඉන්ඩෙන් එකක් තියලා තියෙනවා. බලමු මෙතන මොකද වෙන්නේ කියලා. මොකද වෙන්නේ නැති unexpected index. ඒ කියන්නේ මෙතන මේ රතු පාටේ මේ මාක් කරලා තියෙන්නේ. මෙතන අපිට Python කෝඩ් එක ලියද්දී අපි ලියන කෝඩ් එකේ ආරම්භයේ ස්පේස් තියන්න බෑ. එහෙම තියුවොත් syntax error එකක් එනවා. අපි රෝන ස්පේස් එක වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් වෙන ආදේශයක් තියෙනවා. නමුත් ස්පේස් තියන්න බෑ. දැන් මෙතන කරලා තියෙන ස්පේස් එක තියලා තියෙනවා. දැන් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් මේක දැක්කට පස්සේ දැන් මේ ඊළඟ පළවෙනි පේලියට පස්සේ පේලියේ ඉන්ඩියන් ලෙවල් බලලා ඉවරලා නිවැරදි උත්තරේ හොයාගන්න පුළුවන්. 20 වෙනි ප්‍රශ්නේ අහලා දෙන for loop කොටස තියරියට අදාළව පොඩ්ඩක් අපි තියරි මතක් කරගෙන යමු. මොකද මේ ළමයින් ප්‍රශ්න දෙන්න පුළුවන් මේ සම්බන්ධව. දැන් Python console එකේ පොඩි for loop එක ටයිප් කරගෙන තියෙන මෙන්න මේකේ තියෙන කොටස ටයිප් කරගෙන තියෙන්නේ. මේ මෙතන තියෙන for I in range 1.12 semicolon 10ක් තියෙනවා. අපි දන්න for loop එකකින් කරන්නේ එකම දේ නැවත නැවත ක්‍රියාත්මක කිරීම. අපි loop පාවිච්චි කරන්නේ ඒකට for කියන්නේ දන්න වාර ගණනක්. අපි දන්න වාර ගණනක් එකම ප්‍රෝග්‍රෑම් එක නැවත නැවත ක්‍රියාත්මක කරන දා for loop එක පාවිච්චි කරන්නේ. තව loop එකක් තියෙනවා පාවිච්චි කරන while loop එක. while loop පාවිච්චි කරන නොදන්නා වාර සංඛ්‍යාවක්. නොදන්නා වාර සංඛ්‍යාවක් සහිත ප්‍රෝග්‍රෑම් එක ක්‍රියාත්මක කරනවා නම් while loop එක පාවිච්චි කරන්න. දැන් මෙතන තියෙන for loop එක. දැන් බලමු මේ for loop එක කීවතාවක් ක්‍රියාත්මක වෙනවද කියලා. පොඩි print එකක් දාන්න මේක බලා ගන්න. මෙහෙම දෙයක් අපි කියනවා. print දාමු. හරි වචනයක් දාමු. දැන් මෙහෙම දැන් for loop එකේදී වෙන්නේ for loop එකේ දැන් මෙතන තියෙන 1 ඉඳලා 12 දක්වා වගේන් අරගෙන int ඒවා ආදේශ වෙනවා. දැන් මුල් අවස්ථාවේදී මුල් අවස්ථාවයි කියන්නේ 1යි. මේ තියෙන්නේ for loop එක ආරම්භකගේ ඊළඟ අවස්ථාවේ i කියන්නේ 2යි. ඊළඟ i කියන්නේ 3යි. i කියන්නේ 4යි. for loop එකේ එහෙම දෙකින් දෙකටම අගයන් මාරුයි අගයන් ටික වැඩි වෙවි යන්නේ. වැඩි වෙයි කියලා අවසාන නගේ කීයද? මේක කොච්චර වතාවක් ක්‍රියාත්මක වෙනවද? අපි ඒ ටික බලා ගන්නත් එක්ක value of I කියලා දාලා මේකේ I print කරනවා. print function එක පාවිච්චි කරන්න කොහොමද කියලා මම වීඩියෝ එකක් කරලා දානවා. ඕගොල්ලෝ මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන් print function එක කොහොමද පාවිච්චි කරන්න කියලා. save කරලා මේක run කරමු. ඕගොල්ලෝ දැන් බලන්න පුළුවන් මෙතන මොකක්ද වෙලා තියෙන්නේ කියලා. දැන් බලමු. දැන් මෙතන මම කිව්වා for loop එකට අගයන් නැගින්න එක ලබා ගන්නවා කියලා. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති දැන් 1 ඉඳන් 12 දක්වා දායකට මේ අන්තිමගේ දැන් මෙතන මම print කරලා තියෙන print value of I කියලා මේ string එකක් print කරලා දුන්නා කමාදල I හැම දැන් අවස්ථාවෙන් අවස්ථාවට I print වෙනවා. දැන් උඩ වෙන මුල් අවස්ථාව I කියන්නේ 1යි value of I 1යි. දෙවෙනි අවස්ථාව value of I 2යි. 3යි 4යි 5යි එහෙම ගිහිල්ලා අන්තිම පේළියේ value of I 11යි. මෙතන කොසනක 12 අඩංගු වලන ඔයගොල්ලෝ කියනවා. දැන් මෙතන පේලි ගණන් කරගෙන ආවොතින් 1 ඉඳලා 11 දක්වා දෙන්නේ වාර 11යි. දැන් විභාගයේ ප්‍රශ්නයක් ඇහුවොත් මෙහෙම ලූප් එකක් දීලා මක්ක සංඛ්‍යාවක් දාලා මෙම ලූප් එක ක්‍රියාත්මක වෙන වාර ගණන මොනියේ ක්‍රියාත්මක වෙන වාර ගණන මොනියේ කියලා ඉතින් ඔතන උත්තරේ දෙන්න පුළුවන් වාර 12යි
වාර 10යි වාර 11යි හරි උත්තරේ වාර 11යි. දැන් මොකල්ලෝ මේක දැන් කරාම පේනවා වාර 11යි එකේ ඉඳලා 11 දක්වා ක්‍රියාත්මක වෙලා තියෙනවා. ඒක ගන්න මෙහෙමයි. ඒක ගන්න වාර ගන්න. දැන් අපි දැන් දන්නවා දැන් මේකේ for loop එක ක්‍රියාත්මක වෙද්දී එකින් එක අගේ වැඩි වෙයි. මෙන්න මේ අගේ දක්වා ආදේශ වෙනවා. ඒ අයිට ආදේශ වෙන අන්තිම අගේ වෙන්නේ 11. මේ 11 කියන්නේ මේ 12ට වඩා එකක් අඩු වගේ තමයි. ඔයගොල්ලෝ දැන් මේක බැලුවම පේන 12ට වඩා එකක් අඩු වගේ තමයි 11 කියන්නේ. පොඩ්ඩක් මේ වෙනස් කරොත් මෙතන මම දානවා 15. දැන් මම මේ තාම සේව් කරා. තාම රන් කරේ නැහැ. දැන් ඔයගොල්ලෝ රන් කරලා රන් නොකර දැන් මේක හිතින් හදුවතින් දැන් අපි කලින් ප්‍රශ්න කරා කලින් තිබුණ 12. 12 කියන අවසානට අයිට ආදේශ නැකේ 11. දැන් මෙතන තියෙන 15. එයන ඔයගොල්ලෝ හිතා ගන්න පුළුවන් අවසානට අයිට එන්න ඕන අගය තමයි 14. එයාලා මොකද වෙන්නේ කියලා. මොන දවල්න පේනවා එකෙන් 14 දක්වා තියෙනවා. නමුත් 15 නැහැ. උතරින් ඔයගොල්ලෝ තේරුම් ගන්න පුළුවන් අපි දැන් for loop එක දැක්ක ගමන් for loop එක දීලා දෙනවා range එකක්. ඒ කියන්නේ range එක මෙන්න මේකයි අපි දැනගන්න ඕනදී range එක එකේ තමයි 15 නම් IT නගයන් ටික තමයි එකේ ඉඳලා 14 දක්වා අගයන් ටික. මේ 15ට වඩා එකක් අඩුවෙන් එන අගයන් ටික තමයි IT එන්නේ. දැන් මෙතන අපි දාමු දින් එහෙමද? මෙතන අපි දාන බිංදුව. දැන් බිංදුව ගැන විශේෂ ලක්ෂණ කන්දා කාටට ප්‍රශ්නයක් එන්න පුළුවන් නේ. බිංදුව දාව. සේව් කරා. රන් කරා. දැන් පොඩි උතන වෙනසක් ඔයගොල්ලෝ පේනවා. දැන් උතන දැන් අපි කලින් පාර මෙහෙම හිතාගත්තා. කලින් පාර හිතාගත්තා නම් අපි දැන් කලින් පාර මෙතන මේ උත්තර මේ පිටේ මේ ටික ආවේ මෙතන එක තියෙද්දිනේ. ඔන්න හොදා කලින් තිබුණේ. දැන් මෙතන ළමයි හිතාගත්තා නම් for loop එක ක්‍රියාත්මක වෙන වාර ගානේ කියන්නේ මෙන්න මේ සංඛ්‍යාව වල එක අඩුවෙන් ගන්න තමයි. අයි දැන් මේකට එක අඩුවෙන් තියෙන 14 නේ. මෙතන තියෙන 14යි. දැන් අපි කලින් උදාහරණ ගත්තා නම් කලින් මෙතන තිබුණේ 12. එහෙම තිබ්බේ. දැන් කලින් හිතාගෙන ළමයිට for loop එක ක්‍රියාත්මක වෙන වාර ගානේ කියන්නේ මේ වැඩි ඉලක්කම වල එකක් අඩුවෙන් ගන්න 11යි කියලා. නමුත් එහෙම හිතාගත්තා නම් දැන් මේකට දාලා අපි තිබි මෙහෙමයි. උඩ දාලා මෙහෙමනේ. දැන් එහෙම ළමයි හිතාගෙන ගත්තා නම් එයා මෙතන හිතන්න දැන් එයා පේපර් දැක්කම හිතා ගන්නවා මෙතන වැඩි සංඛ්‍යාව මෙතන ඊළඟට මේ කමාය වම් පැත්තේ දකුණු පැත්තේ ඉන්නේ 15 ආයෙනම් මේ for loop එක ක්‍රියාත්මක වාර ගාන සම 15ට වඩා එකක් අඩුවෙන් 14යි කියලා. නමුත් එහෙම හිතුවනම් මෙතන වැරදි කියලා ඔයගොල්ලෝ පේනවා. මොකද මෙතන බිංදුව ආවට පස්සේ මේ ඔය එන ඉලක්කම් ටිකේ පොඩි වෙනසක් වෙනවා. මොකද බිංදුවත් එන හන්ද. බිංදුව කියන්නේ විශේෂ ඉලක්කමක්. දැන් මේ බලන්න දැන් මෙතන පේනවා ඇති මුලින්ම තියෙන i වලගේ value of i බිංදුවයි. ඊට පස්සේ 1යි 2යි 3යි එහෙම වැඩි වෙන විදිහට 14ට තියෙනවා. මෙතන අපි පේලි ගණන් ගණන් කරොත් පේලි 15ක් තියෙනවා. මොකද මෙතන බිංදුවක් තියෙනවා. එකේ ඉඳලා 14ට ගියන් 14යි. මෙතන බිංදුවේ 15යි. එතකොට මේ ප්‍රෝග්‍රෑම් එක ක්‍රියාත්මක කරලා තියෙනවා වාර 15. මොකද මෙතන බිංදුවක් ආපන්ද. ඒක හොඳ කොයිම වෙලාවකවත් මෙතන තියෙන වැඩි සංඛ්‍යාව වල එක අඩුවෙන් වාර ගණන් ක්‍රියාත්මක කරනවා කියලා නිගමනයකට එන්න එපා. හැම වෙලාවෙම මතක තියාගන්න මෙච්චරයි. අපි මේ ෆෝක අර්ධක් අද්දි මේ රේන්ජ් එකකින් දකුණු පැත්තේ වරහණක් දාලා අගයන් දෙක ලබා දෙනවනේ. ඒ අගයන් දෙක ලබා දුන්නාට පස්සේ අයිඩෙන් රේන්ජ් එක ගන්නෙ මෙන්න මේ විදියට. ඒක තමයි මේ පටන් ගන්න බිංදුවෙන්ද එකෙන්ද පහෙන්ද මෙතන මේ මෙන්න මේ අගයෙන් තමයි මුලින්ම අයිඩ ලැබෙන අගේ. මේක තමයි මුලින්ම ලැබෙන අගේ අයිඩ. ඊට පස්සේ අයිඩ ලැබෙන අවසාන අගේ කියන්නේ මෙන්න මෙතන තියෙන අගයට වඩා එකක් අඩු වගේ. මෙතන මේ හැම වෙලාවෙම මේක සත්‍යයි. මොකද දැන් මෙතනම ලබා දෙන්නේ 15නේ. බලන්න අයිට ආපු අන්තිම අගේ වැලියු of 14යි. මෙතන දෙන්න මම 10. මෙතන දෙන්න අපි 10 වගේ පොඩි දාකම දෙමු. 10 දීලා බලමු සේව් කරලා රන් කරලා. දැන් මොකද වෙන්නේ මෙතන බිංදුවෙන් පටන් ගත්තා. ඒ මෙතනදී බිංදුවනේ බිංදුවෙන් පටන් ගත්තා 9න් ඉවරුණා. දීපා මෙතන මේ දී පරාසෙ මුල්ලාගේ අයිට ආවා. අයිට පටන් ගන්න බිංදුවෙන් ඉඳලා 9 දක්වා. දැන් මෙතන අපි මෙතන දෙමු 1. මෙතන දෙක ඉලක්කම දෙමු. නම් බලමු එනදී. දැන් මෙතන තියෙන දැන් මෙතන ඕගොල්ලෝ බලමු පේනවා ඇති for i in range 2.10. දෙකේ ඉඳලා 10 දක්වා. නමුත් 10 තිබ්බට 10 ඉන්නේ නැහැ. එන්නේ මොකද්ද 10 වල එකක් අඩු ඉලක්ක තමයි අන්තිමට එන්නේ. දැන් මේ බලුවම පේනවා 2 3 4 කියලා එහෙම ගිහිල්ලා 9න් ඉවරයි. මෙතන දැන් බිංදුව එක වෙන්නේ නැහැ. මොකද පටන් ගන්න කියලා තියෙන දෙකේ. මේ රේන්ජ් එක කියන්නේ දෙකේ ඉඳලා 10ත් එක් වගේ. අර 10 දක්වා 10ත් එක් කරන උතන තමයි මේ ભેදය තියෙන්නේ මේ දැන්. for loop එකේ මතක තියාගන්න ඕනේ. මෙතන දෙන අන්තිම ඉලක්කම කිසිසේත්ම ඊට අදාළ වෙන්නේ නැහැ. ඊට අදාළ වෙන්නේ අන්තිම ඉලක්කමට වඩා කලින් එකක් අඩු වගේ. කලින් වගේ දැන් මෙතන දැන් 10න් දාවේ 9. මෙතන මම දාන්නේ 5 නම් ඔතෙන් දෙනුන 4. මේ 2 3 4 දෙකේ ඉඳලා 5 දක්වා 5ට ගන්න. දැන් අපි කෙනෙක් අහන්න පුළුවන් අපිට දැන් අවසානයේ අයිට 5 එන්න ඕන මොකද්ද අපි කරන්නේ?
අපිට අයිට 5 ඉන්න ඕන නම් අපි කොහොමද ඒක 5 ගන්නෙ? හොඳම දේ තමයි 5 ඉන්න ඕන නම් මෙතන 6 දානවා. ඊනගේ වැඩි එකක් දාගන්න අයගේ අයිට ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ පේනවාද මේ දෙකේ ඉඳලා දැන් 5 දක්වා තියෙනවා. හැම වෙලාවෙම මතක තියාගන්න අයිට එන අගේ මෙතන මේ ලබා දෙනව නයි ඕනේ. මෙතන අපි දුන්නා කියමුකෝ BC කියලා. දැන් මම print කරනවත් BC නේ. දැනත් BC. දැන් ඔය මට කියනවනේ මෙතන මේක වෙනස් කරන්න මේ ඕගොල්ලන්ට මෙන්න මේ අයිම දාන්න ඕනේ නැහැ. ඕන දෙයක් දාගන්න පුළුවන් කියලා වෙනනේ මේක කරන්නේ. සේව් කරලා රන් කරනවා. මෙතන මේ දෙන ෆෝ මේක ඕන දෙයක් දෙන්න පුළුවන්. ඕන නමක් ඕන දෙයක් දෙන්න පුළුවන් වළංගු විද්‍යාවට විචාර නාමකරණ නීති වලට අනුව. මෙතන මේ BC වලගේ මේ 2 3 4 වෙනස් වෙනවා. හැම වෙලාවෙම මෙතන අපි දුන්නොත් ඍණ එක ඍණ සංඛ්‍යාවක් මොකක්ද දෙන්න බලන්න. ඍණ එක දෙනවා. සේව් කරලා රන් කරනවා. ඒ සංඛ්‍යා පද්‍ය අනුව අදාළ ගැණ්ඩිය ලබා දෙනවා. මෙතන ඍණ 1 ඊපස්සේ ඍණ 1 ඉඳලා 6 දක්වා වැඩි වෙනවා නම් ඍණ 1 බිඳුව සංඛ්‍යා දෙක මත කරගත්තාම ඍණ 1 බිඳුව 1 2 3 හැම ගිහිල්ලා පහට යනවා. දැන් මෙතන කරුවේ කලින් ඉඳලා හිතාගෙන ඉඳියනම් මේ ක්‍රියාත්මක වෙන වාර ගානේ කියන්නේ මේ සංඛ්‍යා වල එකක් අඩු වෙන. ඒ කියන්නේ ඒක හිතාගෙන වාර 5 ක්‍රියාත්මක වෙන්නේ කියලා. මොකද ඇත්තටම ගත්තොත් මෙතන වාර තියෙනවා 7ක්. කිසිම වෙලාවක මේ ඉලක්කම දිහා නොබලා ක්‍රියාත්මක වෙන වාර ගන්න එකපාර හිතන්න එපා. නමුත් ක්‍රියාත්මක වෙන වාර ගන්න එකපාරින් අර කටපාඩම ගන්න හුරු වෙන්න එපා. ප්‍රෝග්‍රෑමින් බලලා ප්‍රෝග්‍රෑමින් කරපු කෙනෙක් විදියට ඒ වෙලට හිතා ගන්න පුරුදු වෙන්න. මොකද කටපාඩම් කරන්න ගියදී කොතනක හරි අවාසිය MCQ පේපර් එක දෙන්න. ඒක ඕනම විෂයක දෙන්න පුළුවන් දෙයක්. 2011 අවුරුද්ද ඊළඟට හමු වෙන පයිතන් ප්‍රශ්න තමයි 21 වෙනි ප්‍රශ්නේ. ඒකේ ගැලීම් සටහනක් අපිට දීලා තියෙන්නේ. ඒ බලමු මොකද මේ කියලා දෙන්නේ කියලා. දී ඇති ගැලීම් සටහන සලකන්න ගැලීම් සටහන් මගින් නිරූපණය කරන ඇල්ගොරිතමය පිළිබඳව පහත දක්වන කවර ප්‍රකාශය සාවද්ද වේද? පළවෙනි උත්තරේ තියෙන්නේ පරිශීලකයා ඍණ එකගේ අතුරු කළ විට ඒ නවතී. අපි ඍණ එක දාලා බලමු. මේ වගේ තැන් වල දැන් මෙතන අපිට දැන් මෙතෙන් වැඩි පටන් ගන්න දෙන්න y අංකය ලබා ගන්න. දැන් මෙතන හැමතැනම y තියෙන තැන් වල සම මුලින් ආරම්භක දැන් ඍණ එකනේ කියලා තියෙන්නේ. පැන්සලෙන් ඍණ එක දාගත්තා නම් වැඩියෙන් ලේසි. සාමාන්‍යයෙන් එහෙම හිතින් කරන කෙනාට ඒක අවශ්‍ය නැහැ. ඒක අනවශ්‍ය දෙයක්. එතන තලාවක් වෙන අපරාධය ඒක. දැන් මෙතන අහන්නේ දැන් මුලින්ම අතුලක් කරන ඍණ එකනේ. ඍණ එක බිඳුවල උඩයිද? ඔව්නේ. ඔව්. එහෙනම් නවතින්න. මේ කියලා තියෙන්නේ පරිශීලක ඍණ එකගේ අතුළු කළ විට ඒ නවතී. හරිනේ. ඒ ඍණ එක ගොඩයි බිඳුවට ඔව්. ඒක හරි උත්තරයක්. නමුත් අපෙන් අහන්නේ වැරදි උත්තරේ. ඒ කියන්නේ මේක නෙවෙයි උත්තරේ. දෙවෙනි උත්තරේ. පරිශීලකයා 5ගේ අතුළු කළ විට ඒ නවතී. 5. මෙතන මුලින් x 5ගේ දීලා තියෙන 5ට යනවා. y ගේ ලබා ගන්න ඕන y ගේට දුන්න 5. දැන් යනවා 5 ගොඩා බිඳුව නෑ. නැත කියන කොටසට ගියා. x සමානයි 5ද? x කියන්නේ කීයේ 5යි. 5 සමානයි 5යි. ඔව්. ඔබ නිවැරදිය නවතින්න. ඒක ඔබ නිවැරදි කියලා print වෙලා නතර වෙනවා. පරිශීලක 5ගේ අතුලත් කළ විට නවතී. හරිනේ. මේක print නතර වෙනවා. ඒ කියන්නේ ඒ උත්තරෙත් හරි. අපෙන් අහන්නේ වැරදි. තුන්වෙනි එක. පරිශීලකයා 9ගේ අතුලත් කළ විට එය ඔබ ඊට සමීපයි යන පණිවිඩය ලබා දෙයි. බලමු මොකක්ද දෙන්නේ කියලා. x සමානයි 5යි. මේ පෙළි හරි. මේක ඔන්න y අගයක් ගන්න කියනවා. y අගය දීලා තියෙනවා 9යි. 9 කුඩා දාන බිඳුරුලක් නෑ. නැත. ඊට පස්සේ අහනවා x සමානයි y. 5 x කියන්නේ 5යිනේ. 5 සමානයි 9 දිග අහනවා ඒත් නැත. ඊට පස්සේ අහනවා y ඍණ x. y ගෙන් x අඩු කරාමෙන අගය 3ට වඩා අඩුද කියලා දෙනවා. දැන් y කියන්නේ මෙතන 9යි. x කියන්නේ 5යි. 9න් 5 කියන්නේ 4යි. 4 3ට වඩා අඩුද නැත. නැත කියන්නේ මෙහෙම ගියා. මෙහෙම ඇවිල්ලා ආයෙ මෙතෙන් දෙනවා. y කියලා ලබා ගන්නවා. ඒ කියන්නේ ආයෙ දැන් මේ ඔය දැන් 9 දුන්න කියන්නේ මේ ටික ඇලි වෙලා නැත කියලා ආයෙ ගිහලා ආයෙ තව වගයක් ගන්නවා. ඒ කියන්නේ 9 දුන්න කියන්නේ ප්‍රෝග්‍රෑම් එක නතර වෙන්නේ නැහැ. දිගටම ආයෙ තව වගයක් ගන්නවා. දැන් මේ කේද්දින් මොකද? කියලා දෙන්නේ පරිශීලකයා 9ගේ අතුළු කළ විටය ඔබ ඊට සමීපයෙන් පණිවිඩය ලබා දෙයි. දැන් මෙතන ඔබ ඊට සමීපයෙන් පණිවිඩය ලබා දෙන්නේ මොකද්ද? එහෙම ලබා දෙන්නේ දැන් y වලින් x අඩු කරාට පස්සේ නාගය 3ට වඩා අඩු නම් ඕනම් ඔබ ඊට සමීපයි කියලා වැටිලා තමයි ඊළඟට ක්‍රියාත්මක වෙන්නේ. නමුත් මෙතන මොකද්ද? අපිට ලබා දෙන y ගේ තමයි 9. 9න් අඩු කරන 5ක්. 9න් 5ක් ගියාට පස්සේ 4යි. 4 3ට වඩා අඩු නෑනේ. ඒ කියන්නේ මෙතන ක්‍රියාත්මක වෙන්නේ නැත කියන කොටස. නැත කියන කොටසෙන් ගියාට පස්සේ මොකුත්ම නොකර ආයි y එකක් ගන්නවා මිසක් මේ ඔබ ඊට සමීපයි කියන දෙයක් එළියට එන්නේ නැහැ. ඒක හන්දා ඒක වැරදි උත්තරය තමයි තුන්වෙනි උත්තරේ.